කියා මේ ජීප් එකේ මේ අපි බොනට් එකේ එක කොටසක් පොලිෂ් කරලා තියෙනවා. මේ කොටස පොලිෂ් කරලා නැහැ. දැන් මේ කොටසේ ස්කැචර්ස් තියෙනවා. hair scratches අර හිසකෙස් වැනි ස්කැචර්ස් තියෙනවා. දැන් මේ කොටසේ නැහැ. මේ කොටස අපි පොලිෂ් කරලා තියෙන්නේ. මේ කොටසේ නැහැ. ඇත්තට මේ වාහනේ මේ සෑන්ඩ් පේපර් එකෙන් කපන්න අවශ්‍ය වාහනයක් නෙමෙයි. මේක මේ අපි මේ ක්ලේ බාර් එකෙන් තමයි මේක පිරිසුදු කරගත්තේ. මොකද මේක ඔරිජිනල් පේන්ට් එකක්. දැන් අපි මේ කොටස කරමු. Baik. Surat ya.